කැලණි වැලි දුම්රිය මාර්ගයේ ප්‍රගතිය පිළිබඳවයි අද අපි කතා කරන්න යන්නේ. කැලණි වැලි දුම්රිය මාර්ගය අවිස්සාවේල්ලේ සිට ඕපනායක දක්වා දීර්ඝ කිරීමේ අවශ්‍යතාවය පිළිබඳව අප නාලිකාව දිගින් දිගටම කරුණු පෙන්වා දුන්නා. මෙම කාරණය පිළිබඳ මේ මොහොත වන විට දැවැන්ත සමාජ පිබිදීමක් දක්නට ලැබෙනවා. ඒ වෙනුවෙන් ජනමාධ්‍ය සමාජ මාධ්‍යමෙන්ම ඒ වෙනුවෙන්ම කැපවන්නන්ගේ හඬ ඉතා ප්‍රබලව බලපා තිබෙනවා. ඒ අනුව මේ සම්බන්ධයෙන් අදාළ බලධාරීන්ගේ මෙන්ම විශේෂභාර අමාත්‍යවරයාගේත් අවධානය යම් පමනකට යොමු තිබෙනවා. මේ අවධානය දිනකින් දෙකකින් ඇති වූ දෙයක් නම් නෙවේ. ඒ සඳහා අවධානය ලබා ගැනීමට පමණක් වසර ගණනාවක් පුරා දුම්රිය ඉල්ලා හඬ නැගීමට දුම්රිය ලෝලීන්ට සිදු වුණා. මේ වන විට කැලණි වැලි දුම්රිය මාර්ගයේ අවිස්සාවේල්ල සිට ඕපනායක දක්වා දුම්රියක් අවසානයට ධාවනය කර ඇත්තේ මීට වසර 40කට පමණ පෙරයි. එවන් කාලයක් ගලවා ඉවත් කර තිබූ මෙම මාර්ගයේ නැවත දුම්රියක් ධාවනය කිරීම ඒ තරම්ම ලේසි පහසු ක්‍රියාවලියක් නොවන බව ඕනෑම අයෙකුට වැටහෙන කරුණක්. අදාළ ප්‍රදේශයේ දේශපාලන අධිකාරිය සහාය මීට ලැබුණේ නම් මෙය එතරම් අසීරු කරුණක් නොවීමට ඉඩ තිබුණා. නමුත් එදා සිට අද දක්වාම සිදුව ඇත්තේ මෙම මාර්ගයේ දුම්රියක් ධාවනය වනු දැකීමට අකමැති පක්ෂ විපක්ෂ දේශපාලඥයන් පමණක් එම ප්‍රදේශයේ ජනතාව නියෝජනය කරමින් පාර්ලිමේන්තුවට තේරීපත් වීමයි. ඔවුන්ගේ හඬ පොදු මහ ජනතාවගේ හඬ යටපත් කරමින් බලවත්ව නැගී සිටීමෙන් ප්‍රදේශීය ජනතාවට තවමත් දුම්රිය සේවය සිහිනයක්ව පවතිනවා. හැමදාම එකම විදිහට හැමදේම නොපවතින බව ඔප්පු කරමින් මේ වන විට අවිස්සාවේල්ලේ සිට රත්නපුර දෙසට දුම්රිය මාර්ගයේ ඉදිවීමේ සුබ පෙර නිමිති පෙන්눔 කරමින් පවතිනවා. මෙතෙක් කලක් දුම්රිය දෙපාර්තමේන්තුවවත් නොදන්නා තම දෙපාර්තමේන්තුවට අයත් ඉඩම්වල මායිම් දැන් ටිකෙන් ටික එලිපෙහෙලි වෙමින් පවතිනවා. ඒ අනුව තමයි කැලණි වැලි දුම්රිය රක්ෂිතයේ අවිස්සාවේල්ල සිට රත්නපුර දෙසට මැනුම් කටයුතු සිදු කිරීම ආරම්භ කර තිබෙන්නේ. නමුත් අවිස්සාවේල්ලේ සිට ඇහැලියගොඩ දක්වා දුම්රිය මාර්ග රක්ෂිතයේ මායිම් ලකුණු කිරීම මීට කලකට පෙර සිදු කරලා තිබුණා. ඒකත් සිදු වුණේ දුම්රිය දෙපාර්තමේන්තුවේ අවශ්‍යතාවයට වගේම ජනතාවගේ අවශ්‍යතාව වෙනුවෙන් පෙනී සිටින ඇහැලියගොඩ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ඉහළ නිලධාරීන්ගේ දැඩි උවමනාව මතයි. කෙසේ වුවත් එම ප්‍රදේශයේ මේ වන විට දුම්රිය රක්ෂිතයේ අනවසර පදිංචිකරුවන් හඳුනාගෙන ඇතැමුන්ට වෙනත් ස්ථානවල පදිංචි කිරීමද අවසන් කරලා තිබෙනවා. නමුත් එතැන් සිට ඉදිරියට මාර්ගයේ මැනුම් කටයුතු නම් සිදුවන්නේ ඉතා සෙමෙනුයි. කෙසේ නමුත් ඒ ආකාරයට හෝ මෙම ක්‍රියාවලිය අඛණ්ඩව සිදුවීම සතුටට කරුණා. ඒ අනුව තමයි මේ වන විට පුරුවිට දක්වා මැනුම් කටයුතු අවසන්ව තිබෙන්නේ. දැන් ආරම්භ කර ඇත්තේ ඉන් ඉදිරියට මැනුම් කටයුතු සිදු කිරීමයි. අදාළ දුම්රිය රක්ෂිතයේ මායිම් සීමා ලකුණු කර අවසන් නිසා එම ප්‍රදේශීය ජනතාව දුම්රිය රක්ෂිතය පිළිබඳව මේ වන විට දැනුවත්ව සිටිනවා. මෙම කාර්යයට සහාය දුන් සැමටම දුම්රියට ආදරය කරන්නන්ගේ ආදරය සහ ගෞරවය හිමිවනවා. ඔවුන් එක හඬින් දුම්රිය නැවත ඉල්ලා අරගල නොකළේ නම් තවත් පරම්පරා ගණනකට රත්නපුර දිස්ත්‍රික්කයට දුම්රියක් ගෙන ඒම සිහිනයක්ම වනවා ඇත. නමුත් තවමත් ඒ සිහිනය යථාර්ථයක් වී නැහැ. ඒ වෙනුවෙන් තව කළ යුතු බොහෝ දේවල් තිබෙනවා. ඒ කෙසේ වෙතත් 2030 රජයේ භෞතික සැලැස්මට කැලණි වැලි දුම්රිය මාර්ගය අවිස්සාවේල්ලේ සිට හම්බන්තොට දක්වා දීර්ඝ කිරීමේ සැලසුම ඇතුළත් වීමත් විශාල ජයග්‍රහණයක්. මේ යථාර්ථයක් වී කැලණි වැලිය බොහෝ දුර විහිදීම රටේ ආර්ථිකයට මෙන්ම මගීන්ටද මහත් අස්තසිල්ලක් වනවා නොවනුවානයි. Taprobana 360 අප කණ්ඩායම දිගින් දිගටම ගුණාත්මක දුම්රිය සේවයක් වෙනුවෙන් පෙනී සිටිනවා. තවමත් ඔබ අපව සබ්ස්ක්‍රයිබ් කර නැතිනම් අපව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්නා කියන ඔබෙන් ඉල්ලා සිටිනවා. තවත් මෙවැනිම වීඩියෝකින් හමු වන තුරු ඔබට ආයුබෝවන්.